පොඩි එන්න. ගිෆ්ට් එක දෙන්න එන්න. කොහෙද ඒකට කියන්නේ? මොකද්ද නංගි වතුරකින් ගැහුවේ? ගැහුවේ. Huh? මේ? දැන් ඔයානේ දැන් ගැහුවේ අනේ. ඇයි අනේ? ගැහුවේ ඇයි? ඇයි ගැහුවේ ඔයා? දැන් ඔය නෑ පොඩි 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 දැන් ඔය පොඩි නෝ මේ. දැන් ඔයා ගත්තේ පොත ඔයා කවුද? නෑ මගේ ලේසි එක ගැලවිලා තිබ්බේ ඒ හින්දා මෙයාට ටිකක් ඔයාට මොලයක් හොඳ නැද්ද ඉතින්? මොන තරම් අසහනයක්ද තියෙන්නේ? වතුරට ගැහුවේ. මම මෙයාට දුන්නා. ඉතින් මම දන්නේ ඔයා ගත්තේ වතුර බෝතලේ තිබ්බේ. ආ පොඩ්ඩක් ඉන්න ඔහම. මේ අපි ප්‍රැන්ක් එකක් කරන්නේ. Oh my God! වෙන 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 වෙන. අපි ඉවරයි. ගිෆ්ට් එක දෙන්න එන්න එන්න අයියෝ. ඔයා TikTok ඉන්නවද? නෑ නෑ TikTok නෑ. YouTube? නෑ නෑ මම මොකේවත් නෑ. අවුලක් නෑ ඔයා මොකේ නැතුණත් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න වගේ යාළුවන්ට හරි කියන අපි ස්පයිසි සිස්ටර්ස්. කො අපේ ඉන්න පොඩ ඉන්න වතුරේ ගහන් ගියේ නංගි එනකන්. උනාට වැලන්ටයින් එක දවසේ මේක බොයිෆ්‍රෙන්ඩ් දෙන්න එනවා. Thank you. Love you.